ශ්‍රීමත් ගම්බාරදේව කන්නලව්ව සාදෝ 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 කියා වැන්දේ, බැහැත් වැන්දේ, දොහොත් මුදුන් වැන්දේ, පසක පිහිටුවා වැන්දේ, හුරුවත් නුහුරු කර වැන්දේ, නුහුරුවත් හුරු කර වැන්දේ, තව පොතක් සුරතින්ද ත්‍රිශූලයක් වමතින්ද ගෙන සුදු ජටාවකින් සහ උතුරු සලුවකින්ද සැරසී ශුභ්‍ර වර්ණ තුරග වාහනාරූಢව මහා බ්‍රහ්ම දිව්‍ය රාජයාගේ අනවරම් පිට ග්‍රාමාරක්ෂා සේවයේ යෙදී සිටින දෙක පොළ දීඝ රෝමයුත් උදාර දේහ විලාසයෙන් දන මන පිනවන ගම්බාර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේගේ වටිනා සේවයට උපහාරයක් වශයෙන් මේ ඔප්පු කළ මල් බුලත් හඳුන් කපුරු පහන් පළතුරු ආදී පුද පූජා භාරගෙන දොහොත් මුදුනේ තබා වැඳ නමස්කාරයෙන් කියාපාන කන්නලව්ව කරුණාවටගෙන බලා වදාරා මා සිතා පතා සැල කර සිටින සකල කාර්යයන් සඵල කර දී අසල්වාසීන් හා සාමය සමගිය ඇති කරවා සොර සතුරු උවදුරු වළක්වා සර්වාරක්ෂා සලසා දෙන සේක්වා. තවද අප හට වැඳී වැළඳී පවත්නා වූ එන්නා වූ වින දෝෂාන්ධකාරද ග්‍රහ දෝෂාන්ධකාරද දිවි දෝෂාන්ධකාරද ස්ත්‍රී දෝෂයන් යක්ෂ ප්‍රේත පිශාච පුම්භාණ්ඩයන්ගෙන් බහිරවාදීන්ගෙන් ඇති වූ රෝගෝපද්‍රවයන් නිවාරණය කර සෙත් වඩනවයි, පිනට පිහිට වෙනවයි, සියලු වරදට සමා වෙනවයි. ඔබ කීර්ති පස්වහන් දහසකට ආයුබෝ වේවා, ආයුබෝ වේවා, ආයුබෝ වේවා. ශ්‍රීමත් ගම්බාර දේව ස්තෝත්‍ර. හස්තං අභය පුස්තකං දරං ත්‍රිශූලං වාමායුධං සීර්ෂං ධවල ජටා මකුට නිමලං ඒවම්පි උත්‍ර සාටකං දීර්ඝ රෝම කපෝල භෝග පතිතං තුරංග වාහන ගාතා ග්‍රාමාධිපති දේවතා හි දේවා රක්ඛන්තු මේ සබ්බදා. වාම හස්තේ ත්‍රිශූලං ච දක්ෂිණේ ත්‍රාම පුස්තකං උත්තරං සාටකං ස්කන්ධේ ශීර්ෂේ ශුභ්‍ර ජටාධරං තේජවන්තං ගෝර රූපං චරන්තං වාජි වාහනං ග්‍රාමාණින් සූර රාජානං ස්මරයාමි සතතං මුදා. ශ්‍රීමත් ගම්බාර දෙවියන්ට පින්දීම. නානා වර්ණ මහා තේජෝ ඕදද හය වාහනෝ ග්‍රාම සංචාරකෝ දේවෝ ඉමං පුඤ්ඤානුමෝදතු..